Hi welcome. Active voice tenses පාඩම් මාලාව යටතේ දැන් අපි කතා කරන්නේ future tense එක ගැන. එහෙම නැත්නම් අනාගත කාලය පිළිබඳව. ඔබ තවමත් අපේ channel එකට subscribe වෙලා නැත්නම් ඉක්මනින් subscribe වෙන්න. ඒ වගේම තමයි මේ channel එක ඔබගේ යාළුවන් අතරේත් share කරන්න. මේ tense එකේදීත් අනිත් tenses වල වගේම කොටස් හතරක් තිබෙනවා. Simple future tense, future continuous tense, future perfect continuous tense, future perfect continuous tense. දැන් අපි බලමු simple future tense එක. එහෙම නැත්නම් සරල අනාගත කාලය. මෙහි භාවිතය තමයි අනාගතයේ යමක් වේවියයි ප්‍රකාශ කරන එක. ඒ කියන්නේ ප්‍රකාශ කරන දේ වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. නමුත් වේවියයි අපි ප්‍රකාශ කරනවා. ඒතර බලන්න මේකේ වාක්‍යය හැදෙන්නේ කොහොමද කියලා. subject, will, base verb, object. මෙතනදී කර්තෘ සමග will කියන පදේ අපි දාලා තිනවා. ඒකට හේතුව තමයි අනාගත කාලයේ හැඳින්වීමේදී සෑම වාක්‍යයක් සමග අපි will කියන modal verb එක යොදනවා. මේ තුලින් තමයි වාක්‍ය අනාගතයි කියන්නේ. ඒ වගේම තමයි will එක්ක යොදන ක්‍රියාපදයේ හැම විටම base form එකෙන් අපි යොදනවා. base form එක කියලා කියන්නේ මුල් ස්වරූපය. එහෙම නැත්නම් බහුවචන ස්වරූපය. ඊළඟට කර්ම කොටස. අපි දැන් මේ උදාහරණ එක්ක බලමු කොහොමද මේ base form එකත් එක්ක මේ will කියන එක යොදලා සරල අනාගත කාල වාක්‍යයක් හැදිලා තියෙන්නේ කියන එක. We will go there. දැන් මෙතන බලන්න we go there කිව්වොත් අපි එහෙ යනවා. ඒක ඇවිල්ලා simple present tense එක. මෙතන go කියන base form ක්‍රියාපදේ ඉස්සරහට අපි will කියලා දාලා තිනවා. මතක තියාගන්න මේ will කියන පදෙත් එක්ක අපි goes, going, gone ඒ ආදී වශයෙන් යොදන්නේ නැහැ. go කියන මුල් ස්වරූපය පමණයි. ඒතකොට මේ වාක්‍යයේ අදහස තමයි we will go there කියන්නේ අපි එහෙ යාවි. ඒ කියන්නේ අපි එහෙ යන්නත් පුළුවන් නොයන්නත් පුළුවන්. නමුත් අපි එහෙ යයි කියලා හඳුන්වනවා. They will buy a new car. එතකොට මේ buy කියන base form එක ඉස්සරහට will කියන පදේ යොදලා තිනවා. ඒකේ අර්ථය තමයි ඔවුන් අලුත් කාර් එකක් ගනීවි. ගන්නත් පුළුවන් නොගන්නත් පුළුවන්. නමුත් අනාගතයේ ගනීවි කියන සංඥාව දෙනවා. She will be a doctor. ඇය වෛද්‍යවරයෙක් වේවි. දැන් බලන්න මේ වාක්‍යය දිහා she is a doctor කිව්වොත් ඇය වෛද්‍යවරයෙක්. ඇය වර්තමානයේ වෛද්‍යවරයෙක්. මෙතනදී is කියන පදේ වෙනුවට අපි be කියන verb එක යොදලා තියෙනවා. am, is, are, was were කියන ක්‍රියාපදවල මුල් ස්වරූපය තමයි be කියන්නේ. මොකද මේ will කියන කොටසත් එක්ක අපිට am, is, are, was were දාන්නට බෑ. ඒ වෙනුවට be කියන මුල් ස්වරූපයයි දාන්න වෙන්නේ. ඒ නිසා මෙතනදී she will be a doctor. මේක තොරතුරක් දෙන්නේ. ඇය වෛද්‍යවරයෙක් වේවි. කියන්නේ දැන් වෛද්‍යවරයෙක් නෙමෙයි අනාගතයේදී වෛද්‍යවරයෙක් වේවි කියලා කියනවා. දැන් අපි මෙහි නැතර අර්ථය එහෙම නැත්නම් නෙගටිව් ෆෝම් එකයි ප්‍රශ්නාර්ථය එහෙම නැත්නම් ක්වෙස්චන් ෆෝම් එකයි බලමු. මේ තුල will කියන උපකාර ක්‍රියාපද එහෙම නැත්නම් modal verb එක තියෙන නිසා අපි ඒකත් එක්කම not යොදලා වාක්‍ය නැතර අර්ථයට හරවනවා. ඒ වගේම තමයි ඒ will කියන පදේ මුලට යොදලා වාක්‍ය ප්‍රශ්නයකට හරවන්න පුළුවන්. We will not go there. අපි එහෙ නොයාවි. They will not buy a new car. ඒගොල්ලෝ අලුත් කාර් එකක් ගන්න නැතුව ඉඳි. නොගෙන ආවි කියන එක. She will not be a doctor. ඇය වෛද්‍යවරයෙක් නොවේවි කියලා කියනවා. Will we go there? අපි එහෙ යාවිද? Will they buy a new car? ඔවුන් අලුත් කාර් එකක් ගනීවිද? Will she be a doctor? ඇය වෛද්‍යවරයෙක් වේවිද? එතකොට මේ විදිහට will not කියන කොටසත් එක්ක නැත යන අර්ථයත් will කියන පදේ මුලට දාලත් අපිට ප්‍රශ්නාර්ථය හදන්න පුළුවන්. දැන් අපි බලමු future continuous tense එක. continuous කියන්නේ යමක් වෙමින් පවතිනවා කියන එක. එතකොට ඒ අර්ථයෙන් ගත්තහම අනාගතයේ යමක් වෙමින් පවතීවි කියලා ප්‍රකාශ කරන තමයි මේ tense එක යොදාගන්නේ. එතකොට මේකේ වාක්‍යය හැදෙන්නේ කර්තෘ සමග will be කොටස යෙදෙනවා. දැන් බලන්න present continuous tense එකේදී අපි am, is, are සමග ing verb එකක් යෙදුවා. past එකේදී අපි was, were සමග ing යෙදුවා. දැන් මෙතන will කියන කොටස තියෙන නිසා අපිට am, is, are, was, were ගන්නට බෑ. ඒ නිසා මොකද කරන්නේ? am, is, are, was, were කියන be verbs ගණයේ මුල් ස්වරූපය එහෙම නැත්නම් base form එක විදියට සලකන be කොටස මේකත් එක්ක පාවිච්චි කරනවා. එතකොට මතක තියාගන්න මේ will be කියන කොටස ඒක වචන බහුවචන සියල්ලටම පොදුයි. එතකොට වාක්‍ය හැදෙන්නේ කර්තෘ කොටස will be ඒ වගේම තමයි ing verb එක. මේක continuous නිසා ing verb එක යොදනවා. ඊට පස්සේ කර්ම කොටස. දැන් මේ උදාහරණ බලමු. We will be constructing a house. We will be constructing a house. ඒ කියන්නේ අපි නිවසක් හදමින් සිටීවි. ඒ කියන්නේ අනාගතයේ යමක් කරමින් ඉන්නවා කියන එක. They will be doing new jobs. ඒගොල්ලෝ අලුත් රැකියා කරමින් ඉඳී. ඒ කියන්නේ අනාගතයේ තුල මේ අලුත් රැකියා කරනවා කියන ක්‍රියාව කරමින් ඉඳී. ඒතර මේ future continuous එකේ අර්ථය තමයි
අනාගතයේ යමක් වෙමින් පවතිනවා කියන අදහස. ඒ කියන්නේ ක්‍රියාවේ පැවතීම උළුප්පල දක්වන එක තමයි මේ ප්‍රධාන භාවිතය. දැන් අපේහි නැතන අර්ථයත් එහෙම නැත්නම් නෙගටිව් ෆෝම් එකත් ක්වෙස්චන් ෆෝම් එකත් එහෙම නැත්නම් ප්‍රශ්නාර්ථයත් බලමු. සුපුරුදු පරිදි will not යොදනවා නැතන අර්ථයේදී ප්‍රශ්නාර්ථයේදී will කියන පදේ මුලට ගන්නවා. We will not be constructing a house. අපි නිවසක් තනමින් නොසිටීවි. They will not be doing new jobs. ඒගොල්ලෝ අලුතෙන් jobs කරමින් නොසිටීවි. හැබැයි මතක තියාගන්න මේ විදිහට අපි ව්‍යාකරණානුකූලව නැත යන අර්ථයට හැරෙව්වට භාවිතයකදී නම් අපි මේවා පාවිච්චි කරන්නේ නැහැ. කියන්නේ අපි ප්‍රායෝගික ජීවිතයේදී නම් අනාගතයේ යමක් නොවින් පවතීවි කියලා ප්‍රකාශ කරන්නේ නැහැ. නමුත් ව්‍යාකරණානුකූලව මේක නිවැරදියි. එතකොට මේකේ ප්‍රශ්නාර්ථය බලන්න will we be constructing a house? ඒ කියන්නේ අපි නිවසක් තනමින් සිටීවිද? Will they be doing new jobs? ඔවුන් අලුත් රැකියාවල් කරමින් සිටීවිද? ඒ කියන්නේ අනාගතයේ යමක් කරමින් සිටීවිද? යමක් වෙමින් සිටීවිද කියලා තමයි ප්‍රශ්නාර්ථයේදී අපි අහන්නේ. ඊට අපි බලමු future perfect tense එක. මේකේ භාවිතය තමයි අනාගතයේ යම් මොහොතකට පෙර යමක් කර අවසන් බව ප්‍රකාශ කරන එක. ඒ කියන්නේ අනාගතයේ යම් කාල සීමාවකට කලින් එහෙම නැත්නම් යම් සිද්ධියකට යම් ක්‍රියාවකට කලින් කරන ලද තවත් ක්‍රියාවක් ප්‍රකාශ කරන එක. ඒ කියන්නේ අනාගතයේ පූර්ව ක්‍රියාව ප්‍රකාශ කරන එක. මේකේ අපි වාක්‍ය ව්‍යුහය බලමු. subject will have. මෙතනදී will have කියන කොටස යොදනවා. ඒකට හේතුව තමයි will කියන modal verb එකත් එක්ක අපි යොදන්නේ හැමතිස්සෙම base form එක. එහෙම නැත්නම් බහුවචන අර්ථය. ඒ නිසා මෙතනදී will has කියලා පදයක් නැහැ. will have පමණයි. එතකොට ඒක වචන බහුවචන දෙකටම මේ will have කියන කොටස අපි යොදනවා. ඊළඟට past participle verb එක, ඊළඟට කර්ම කොටස. දැන් අපි මේ උදාහරණ බලමු. We will have made it. අපි ඒක හදලා තියේවි. එතකොට මේකට තව කොටසක් එකතු කරොත් when she returns we will have made it. ඒ කියන්නේ ඇය ආපහු එනකොට අපි මේක හදලා තියේ. එතකොට ඇය එන මොහොත තමයි අනාගතයේ නම් කරන ලද මොහොත. ඊට කලින් කරන ක්‍රියාව තමයි. ඒ කියන්නේ ඊට කලින් අවසන් වන ක්‍රියාව තමයි ඒක හදන එක. She will have gone there. ඇය එහි ගිහින් තියේවි. ඒ කියන්නේ ඇය යම් මොහොතකට කලින් යම් තවත් ක්‍රියාවකට කලින් එහි ගිහින් තියේවි කියන එක. ඊළඟට අපි මෙහි නැතන අර්ථය ඒ කියන්නේ නෙගටිව් ෆෝම් එකයි ක්වෙස්චන් ෆෝම් එකයි ඒ කියන්නේ ප්‍රශ්නාර්ථයයි බලමු. සුපුරුදු පරිදි will සමග not යොදලා අපි නැතන අර්ථයටත් ඒ වගේම වාක්‍ය මුලට will යොදලා ප්‍රශ්නාර්ථයටත් හරවනවා. We will not have made it. අපි ඒක හදලා නොතිබේවි. She will not have gone there. ඇයෙහි ගිහින් නොතියේවි. ඒ කියන්නේ යන්නේ එකක් නැහැ. ගිහිල්ලා නොතියේවි කියන එක. Will we have made it? අපි ඒක හදලා තියේයිද? Will she have gone there? ඇයෙහි ගිහින් තියේයිද? එතකොට මේ දේවල් ව්‍යාකරණානුකූලව නිවැරදි වුණාට අපි භාවිතයේදී ටිකක් මේවා පාවිච්චි කරන්නේ නැහැ. මොකද මේවා තුල යම් ලේඛන ස්වරූපයක් තිබෙන නිසා. මේවා කතන ඉංග්‍රීසි වල වැඩි වශයෙන් භාවිත වෙන්නේ නැහැ. ඊළඟට future perfect continuous tense එක. මේකේ භාවිතය තමයි අනාගතයේ යම් කාල සීමාවක් තුල යමක් කරමින් සිටින බව ප්‍රකාශ කරන එක. දැන් ඔබට පැටලෙන්නට පුළුවන් future continuous එකත් මේ වගේද කියලා. future continuous එකේදී අපි අර්ථ ගන්නවන්නේ අනාගතයේ යමක් වෙමින් පවතිනවා කියන එක විතරයි. ඒ කියන්නේ අනාගතයේ ක්‍රියාවක් වන එක පමණයි උලුප්පන්නේ. නමුත් මේකෙදී අනාගතයේ යම් කාල සීමාවක් තුල යමක් වෙනවා කියන එක. එතකොට මේකෙදී වෙන ක්‍රියාවට වඩා යම් කාල සීමාවක් කියන එක. කියන්නේ කාල සීමාව හැඳින්වීම තමයි මේකෙදී ප්‍රධාන වශයෙන්ම වැදගත් වෙන්නේ. දැන් අපි බලමු කොහොමද වාක්‍යය හැදෙන්නේ කියලා. subject will have been. මෙතනදී will සමග have been යොදනවා. ඒ නිසා will has been කියලා කොටසක් නැහැ. ඒක වචන බහුවචන දෙකටම අපි will have been කියන කොටස තමයි පාවිච්චි කරන්නේ. ඊළඟට ing verb එක මේක continuous නිසා අපි හැමතිස්සෙම ing verb එක එහෙම නැත්නම් present participle එක පාවිච්චි කරනවා. ඊළඟට කර්ම කොටස. දැන් බලන්න මේ උදාහරණ දිහා. We will have been constructing a house. ඒ කියන්නේ අපි ගෙයක් හදමින් තියේවි. එතකොට මේකට අපිට කාලයක් එකතු කරන්න පුළුවන්. We will have been constructing a house for next 5 years. ඊළඟ අවුරුදු 5 තුල අපි ගෙයක් හදමින් ඉඳීවි. එතකොට කාල සීමාව තමයි ඊළඟ අවුරුදු 5. දැන් බලන්න she will have been working as a director from 2021 to 2026. එතකොට 2021 ඉඳලා 2026 වෙනකන් ඇය අධ්‍යක්ෂක ලෙස වැඩ කරමින් ඉඳී. එතකොට කාල සීමාව තමයි. ඒ කියන්නේ අනාගතයේ කාල සීමාව තමයි 2021 සිට 2026 වෙනකන්. එතකොට අනාගතයේ යම් කාල සීමාවක් තුල යමක් කරන බව ප්‍රකාශ කරන්න තමයි අපි මේ future perfect continuous එක පාවිච්චි කරන්නේ. දැන් අපි මේකේ නැතන අර්ථයයි ඒ වගේම ප්‍රශ්නාර්ථයයි බලමු. සුපුරුදු විදියට will not
යෙදෙනවා නැති අර්ථයත් සමග ඒ වගේම will යෙදෙනවා ප්‍රශ්නාර්ථයත් සමග. We will not have been constructing a house. ඒ කියන්නේ අපි අනාගතයේ යම් කාල සීමාවක් තුල නිවසක් හදමින් නොතියේවි කියනවා. She will not have been working as the director. ඒ කියන්නේ ඇය අධ්‍යක්ෂක වශයෙන් වැඩ කරමින් නොසිටීවි කියලා. මේකත් ව්‍යාකරණානුකූලව නිවැරදි වුණාට අපි භාවිතයේදී මෙවැනි කොටස් පාවිච්චි වෙන්නේ නැහැ. Will we have been constructing a house? අපි නිවසක් තනිමින් සිටීවිද? ඒ කියන්නේ will we have been constructing a house for next 5 years? අපි ඊළඟ අවුරුදු 5 පුරාවට නිවසක් හදමින් ඉන්නවද කියලා අහනවා. Will she have been working as a director from 2021 to 2026? ඒ කියන්නේ ඇය අධ්‍යක්ෂක වශයෙන් 2021 ඉඳලා 2026 වෙනකන් වැඩ කරමින් ඉඳීද කියලා අහනවා. එතකොට මේවා ව්‍යාකරණානුකූලව නිවැරදි වුණාට අපි ඉංග්‍රීසි භාවිතයේදී කියන්නේ සජීවී ඉංග්‍රීසි භාවිතයේදී මෙවැනි කොටස් පාවිච්චි වෙන්නේ නැහැ. දැන් මං හිතනවා ඔබට ෆියුචර් ටෙන්ස් එක පිළිබඳව හොඳ අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා. එහි භාවිතයත්, එහි වාක්‍ය ව්‍යුහයත් ඔබට හොඳට වැටහෙන්නට ඇති කියලා හිතනවා. ඒ වගේම තමයි ඔබගේ පුහුණුව පිණිස මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි එක්සර්සයිස් ෂීට් එකක් ඇටච් කරලා තියෙනවා. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම තමයි ඔබගේ වැඩිදුර අධ්‍යයනය උදෙසා අපි විශේෂ පාඩම් පැකේජයක් සූදානම් කරලා තිබෙනවා. එහි ඉංග්‍රීසි පාඩම් 133ක්, වචන මාලාවන් 44ක් අන්තර්ගතයි. මේ සියල්ල අපි සිංහලෙන් විස්තර කරලා තිබෙනවා. ඉතින් මේක ඔබට විද්‍යුත් ලිපිනට ගෙන්වා ගන්න පුළුවන්. ඒ පිළිබඳව විස්තරත් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඇටච් කරලා තිබෙනවා. ඉතින් ටෙන්සර්ස් මාලාවෙන් පසුව ඔබට පුළුවන් මෙහි පැසිව් වොයිස් ටෙන්ස් එක ඉගෙන ගන්නට. ඒ සඳහා අපේ channel එකේ තියෙන advanced english grammar කියන කොටසට පිවිසෙන්න.